හෙලෝ හායි යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට මම හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් වෙනද වගේම අදත් මම ඔයාලා වෙනුවෙන් ලස්සන වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ ස්පෝකන් ඉංග්ලිෂ් ස්කිල්ස් ඩෙවලොප් කරගන්න පුළුවන් විදිහේ ස්පෝකන් ඉංග්ලිෂ් පැටර්න් කිහිපයක්. එහෙම නැත්නම් පොෂ් ඉංග්ලිෂ් පැටර්න් කිහිපයක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු මේ වීඩියෝ එකට. First one is true think and thin. True think and thin. මොකක්ද true think and thin කියලා කියන්නේ? Under all condition no matter how challenging or difficult. ඒ කියන්නේ මොන කරදර ආවත් හැම අවස්ථාවකම. ඒ කියන්නේ මොන කරදර ආවත් හැම අවස්ථාවකම මම ඔයාට උදව් කරනවා කියලා සමහර කියන්නේ. දැන් ඔයාගේ යාළුවෙක් ඔයාට මොකක් හරි කරදරයක් වුණාම හෝ කරදරයක් නොවී තියෙන වෙලාවක ඔයාට කියන්න පුළුවන් ඔයා බය වෙන්න එපා. ඔයාට මොන කරදරයක් ආවත් මම ඔයාට උදව් කරනවා. අන්න ඒක අපිට කියන්න පුළුවන් true think and thin කියලා. හරි මෙහෙම බලමුකෝ. I will support you through think and thin. ඒ කියන්නේ මම ඔයාට උදව් කරනවා මොන කරදර ආවත් හැම අවස්ථාවකම. මම ඔයාට උදව් කරනවා I will support you මොන කරදර ආවත් හැම අවස්ථාවකම through think and thin. Second one is call it a day. Call it a day. මොකක්ද call it a day කියලා කියන්නේ? අදට නවත්තමු. දැන් සමහර වෙලාවට ක්ලාස් එකකට ගියාම ක්ලාස් එක ඉවරලා සර් කියන්න පුළුවන් අදට අපේ පාඩම නතර කරමු. අන්න ඒකට තමයි කියන්නේ call it a day කියලා. මෙහෙම කියන්න පුළුවන්. We will call it a day. We will call it a day. අපි එහෙනම් අදට නවත්තමු. Next one is feel blue. Feel blue. මොකක්ද feel blue කියලා කියන්නේ? Feel blue කියලා කියන්නේ දුක හිතෙනවට. අපිට ඒක වාක්‍යයකට දාලා මෙහෙම කියන්න පුළුවන්. Did you feel blue? ඔයාට දුක හිතුණද? Did you feel blue? Next one is in broad daylight. In broad daylight. මොකක්ද in broad daylight කියලා කියන්නේ? මේ මහ දවල්. මේ මහ දවල්. අපිට ඒක වාක්‍යයකට දාලා මෙහෙම කියන්න පුළුවන්. Have they robbed the bank in broad daylight? Have they robbed the bank in broad daylight? ඔවුන් බැංකුව මංකොල්ල කෑවේ මේ මහ දවල්ද? Next one is chicken. Chicken කියලා කියන්නේ කුකුල් මස් වලටද? නෑ, chicken කියලා අපිට බයගුල්ලටත් කියන්න පුළුවන්. ඔව්. chicken කියන එකට අමතරව covered කියලාත් අපිට බයගුල්ලට කියන්න පුළුවන්. නමුත් posh english වලදී chicken කියන වචනේ ඇත්තටම බයගුල්ලට යොදාගත්තොත් මං හිතනවා ඒක ලස්සනයි කියලා. අපිට ඒක මෙහෙම කියන්න පුළුවන්. Has he been a chicken? Has he been a chicken? ඔහු බයගුල්ලෙක් වෙලාද ඉන්නේ? Next one is bored to death. Bored to death. මොකක්ද bored to death කියලා කියන්නේ? පට්ටම කම්මැලි, මාරම කම්මැලි කියලා කියන්න පුළුවන් අපිට bored to death කියලා. I am bored to death. මට මාර කම්මැලි. මට පට්ට කම්මැලි කියලා අපිට කියනවා නම් අපිට කියන්න පුළුවන් I am bored to death කියලා. Next one is badly. මොකක්ද badly කියලා කියන්නේ? නරකයි වගේ නේද ඒක කියද්දී ඔයාලට තේරෙන්නේ? කොහොමද ඔයාලට හිතෙන්නේ ඒක ගැන? badly. badly කියලා කියන්නේ සෑහෙන්න. මෙහෙම කියමුකෝ. I badly want to go there. I badly want to go there. මට සෑහෙන්න එහෙ යන්න ඕනි. ඒ කියන්නේ මට එහෙ යන්නම ඕනි. මට එහෙ නොයා ඉන්න බෑ කියලා කියන්න ඕනි නම් අපිට අත්‍යවශ්‍යම යා යුතුම තැනක් නම් එහෙ අපිට ඒකට කියන්න පුළුවන් I badly want to go there කියලා. Next one is take for granted. Take for granted. මොකක්ද take for granted කියලා කියන්නේ? අපි කෙනෙක්ව නොසලකා හරිනවා නම්, ඒ කියන්නේ කවවත් අපි ගණන් ගන්නේ නැත්තම්, අපිට කෙනෙක්ව ගණන් ගන්න අවශ්‍යතාවයක් නැත්තම්, කෙනෙක් තව කෙනෙක්ව ගණන් ගන්නේ නැත්තම් අපිට ඒකට කියන්න පුළුවන් take for granted කියලා. මෙහෙම බලන්නකෝ. Don't take them for granted. Don't take them for granted. ඔවුන්ව නොසලකා හරින්න එපා.
Don't take them for granted. Next one is easy does it. easy does it. මොකද easy does it කියලා කියන්නේ? easy does it කියලා කියන්නේ හෙමින් කරන්න. ඒක මම ඔයාලට එහෙම කිව්වට තේරෙන්නේ නැතුව ඇති. දැන් මෙහෙම හිතන්නකෝ. ඔයාලා ක්ලාස් එකට පරක් වෙලා ගියා. ගිහිල්ලා ඉවරලා සර් මොකක් හරි වැඩක් දීලා තිනවා. ඔයාලා කලබලෙන් වගේ එක කරනවා. එතකොට සර් ඔයා ගාවට ඇවිල්ලා තට්ටුවකුත් දාලා කියනවා හෙමින් කරන්න වෙලාව තියෙනවා. එහෙම කියලා කියනව නේද? අන්න ඒකට අපිට කියන්න පුළුවන් easy does it කියලා. මෙහෙම බලන්නකෝ. Take your time, easy does it. Take your time, easy does it. වෙලාව අරන් හෙමින් කරන්න. Take your time, easy does it. Next one is once in a blue moon. Once in a blue moon. මොකක්ද once in a blue moon කියලා කියන්නේ? පට්ටම කලාතුරකින්, මාරම කලාතුරකින් කියලා කියන්න පුළුවන් අපිට once in a blue moon කියලා. We go there once in a blue moon. We go there once in a blue moon. අපි එහෙ යන්නේ පට්ටම කලාතුරකින්, මාරම කලාතුරකින්. We go there once in a blue moon. අද අපි වීඩියෝ එකේ එන්ඩ් එකට ඇවිල්ලා තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක බලලා ඔයාලා මොනවාම හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. තවත් කෙනෙක්ට මේකෙන් දෙයක් ඉගෙන ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මාත් එක්ක නිරන්තරයෙන් රැඳිලා ඉන්න. මම හිතනවා ඔයාලා හැමෝම මාත් එක්ක ඉඳී කියලා. එහෙනම් තවත් දවසක මේ වගේ ලස්සන ඉංග්‍රීසි පැටර්න් 10ක් එක්ක නැවත වීඩියෝ එකකින් මුණ ගැසෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. Thanks for watching.